ආයුබෝවන් කාලෙන් කාලෙට ලෝකේ විවිධ සංකල්ප විවිධ කතිකාවත් බිහි වෙනවා. අපි දන්නවා පරිසරයත් සමග කටයුතු කරන පරිසරයත් සමග යාව ජීවව හැසිරෙන අපි මේ දවස්වල විශේෂයෙන්ම සංවේදී වූ මාතෘකාවක් කතා කරනවා. ඒක තමයි චක්‍රීය ආර්ථිකය. චක්‍රීය ආර්ථිකය කියන්නේ මොකක්ද? එහෙමත් නැත්නම් සර්කියුලර් ඉකොනොමි කියලා අපි බහුලව භාවිතා කරන වචනය. ලෝකයේ මේ තරම් භාවිතා කරන මේ විෂය පිළිබඳ රටක් විදිහට අපේ තියෙන අවබෝධය කොතනද? ප්‍රමාණාත්මක සංවාදයක් මේ තුල ඇති වෙලා තියෙනවද? මෙන්න මේ සංවාදය ගොඩනගන්න සයිබර් අවකාශයේ කෙරෙන විද්‍යුත් කතිකාවත සර්කියුලර් ටෝක් සමගයි ඔබ දැන් මේ සම්බන්ධ වෙන්නේ. මම ජනක විජේසේකර වෘත්තියෙන් වරලත් පරිසර වෘත්තීයවේදියෙක්. ගත වෙච්ච දශක දෙක පුරාවට ගණපද්‍රව්‍ය කළමනාකරණයේ විශේෂයෙන්ම කටයුතු කරපු විද්‍යුත් කසල කළමනාකරණය පිළිබඳව බෙහෙවින් ඇලුම් කරපු කෙනෙක් විදිහට කර්මාන්තාශ්‍රිත පරිසර පද්ධතියත් එක්ක නිරන්තරයෙන්ම සංවාදයේ දෙන්න ලැබිච්ච කෙනෙක් විදිහටත් එහි හැඩතල, එහි කැටීම්, නැගීම් ආදී වශයෙන් වූ කරුණු ඒ වගේම සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යවසායකයන් විදිහට ගත්තාම ඒ උදවියගේ නිෂ්පාදන ක්‍රියාවලිය ඇතුලේ මේ චක්‍රීය ආර්ථික සංකල්පයන් දැනුවත් හෝ නොදැනුවත්ව භාවිතා කරන විදිහ මම නිරීක්ෂණය කරලා තියෙනවා. ඒ වගේම විෂයානුබද්ධ දැනුම තුල විෂයානුබද්ධ අත්දැකීම් ඇතුලේ ගොඩක් වෙලාවට අපි සංස්කෘතිකව ඓතිහාසිකව අපිට උරුම වෙච්ච ඒ ශිෂ්ටාචාරයේ තාක්ෂණික උරුමය මේ විෂය සම්බන්ධයෙන් කොයිතරම් අපූර්වට මුහු වෙලද කියන එක මට අත්විඳින්න ලැබුණා. මේ සියල්ල පදනම් කරගෙන සමාජමය වශයෙන් මේ විෂය තුළ දැවැන්ත කතිකාවතක් නිර්මාණය කිරීම තමයි මගේ අරමුණ වෙලා තියෙන්නේ. චක්‍රීය ආර්ථිකය, විද්‍යුත් කසල කළමනාකරණය, ඒ වගේම දියුණු වෙමින් පවතින රටක් විදිහට අපි ඉමහත් අවධානයෙන් පසුවිය යුතු ජාත්‍යන්තර කසල අපරාධ, ඒ වගේම ගෝලීය බල අරගලය තුළ භූදේශපාලනික බල අරගලය තුළ අපේ ස්ථාවරත්වය රැකගන්න පරිසරය කියන විෂය පරිසර එන්වයරන්මන්ටල් ඩිප්ලොමසි එහෙම නැත්නම් පාරිසරික රාජතාන්ත්‍රික භාවය කියන தත්ත්වය අපි ළඟා කරගන්න ඒ සඳහා සුදුසු සංවාදයක් ගොඩනගන්න අපේක්ෂා කරනවා මේ වැඩසටහන හරහා. මේ වැඩසටහන ගොඩ නැගෙන්නේ විශේෂිත භෞතික ව්‍යුහයක් මත. ඒ කියන්නේ මේ චක්‍රීය ආර්ථිකය කියන සංකල්පය ප්‍රායෝගිකව අපි විවිධ හැඩතල ඇතුලේ අත්විඳත් මේ චක්‍රීය ආර්ථිකයේ භාවිතයන් සොයා යන්න, ගවේෂණය කරන්න, ඒ පිළිබඳ පර්යේෂණාත්මකව කටයුතු කරන්න, ඒ ප්‍රායෝගික භාවිතයන් සොයා හඹා ගොස් එය සමාජගත කරන්න සුදුසු පරිසරයක් නිර්මාණය කරලා තියෙනවා Center for Circularity කියලා. මෙන්න මේ Center for Circularity කියන ආයතනය ගොඩ නැගෙන්නේ විෂයානුබද්ධව වෙනස් මානයකින් අපිට මේ විෂය භාවිතයට ගන්න. එතකොට ඒ ආයතනය තුළ කෙරෙන නිර්මාණශීලී කටයුතු, පර්යේෂණාත්මක කටයුතු, ගවේෂණාත්මක කටයුතු ජනගත කරන්න, සමාජගත කරන්න ගොඩනැගෙන මෙහෙයුම තමයි Circular Talks මේ පොඩ්කාස්ට් මාලාව. අපේ ඉලක්කය චක්‍රීය ආර්ථිකය තුළ ලංකාවට අවශ්‍ය, රටක් විදිහට අපිට අවශ්‍ය ඒ නිෂ්පාදන ක්‍රියාවලිය, නවෝත්පාදන ආර්ථිකයක් ගොඩනගන්න අවශ්‍ය ඒ පරිසරයට යම් හෝ ආකාරයක සුළුවෙන් හෝ දායකත්වයක් ලබා දෙන්න. Circular Talks අපේ සංවාදය අරමුණු කීපයක් මත පදනම් වෙච්චි පුළුල් වැඩපිළිවෙලක්. අපේ අවශ්‍යතාවය සමාජයේ විවිධ හැඩතලවල ඉන්න, විවිධ තලවල ඉන්න සෑම සියලු විද්වත්, වෘත්තීය, ඒ වගේම කුසලතා පරිපූර්ණ ශිල්පීය ඥානයේ සහිත ඇත්තන් සමග ඒකාත්මික වෙන වැඩසටහනක්. අපේ අරමුණු ගැන යම් ආකාරයක හැඳින්වීමක් කිරීම වටිනවා කියලා මම හිතනවා. ඔබ දන්නවා මේ විෂය සම්බන්ධයෙන් තාක්ෂණික හෝ වේවා, ආයතනික හෝ වේවා යම් ආකාරයක සීමාකාරී නොවි තමන්ගේ අදහස් විවෘතව පැහැදිලිව සමාජගත කරන්න සුදුසු විවෘත වේදිකාවක් තමයි ඔබට මේ දිගහැරෙන්නේ. ඒ වගේම මේක අපි තියෙන think tankers ලා කියලා චින්තනයන්
අවදි කරන උදවිය, වෘත්තීය වේදියෝ, ව්‍යාපාරික වෙන්න පුළුවන්. ඒ වගේම නව නිර්මාණ සොයා යන්නන්ට. ඒ අයට තියෙනවා තමන්ගේ මේ සංකල්පය පිළිබඳ තමන්ට ආවේනික විවේචනයන්. තමන්ට ආවේනික වෙච්චි සොයා ගැනීම. එයාට තියෙනවා තමන්ගේම කියලා දැක්මක්. ඒ අවස්ථාවක් උදා කරගන්න අපිට හැකි වෙනවා නම් මේ වේදිකාව තුළ මම හිතනවා ඒක අපේ බරපතල ජයග්‍රහණයක් කියලා. ඒ වගේම යම් යම් උදවිය මුලපුරපු ඒගොල්ලෝ මේ ගමන යද්දී ඒගොල්ලෝ ලැබපු අත්දැකීම් ඒ අත්දැකීම් ඇතුළේ ඒගොල්ලන්ට ලැබිච්ච අභියෝග ඒවා ජයගත්තු විදිය. ඒ දේවල් සමාජගත කරන්න ඉතාමත්ම සරල බසින් මේ විෂයානුබද්ධ කරුණු සමග ගලපන්න අපිට හැකි වෙනවා නම් මම හිතනවා වැඩි පිරිසකට මේ විෂයේ ප්‍රතිඵලයක් ලබන්න පුළුවන් වෙනවා කියලා. අපි දන්නවා ගොඩක් උදවිය තමන්ගේ දේවල් කෙරුණා. මේ විෂය තුල හිටියත් ඒ අයට අවස්ථාවක් නැහැ තමන් කරපු දේ නිවැරදිව sannivedanaya කරගන්න. sannivedanයේ ඌනතාවයක් සහිත ඇත්තන්ට. ඒ sannivedanaya සඳහා ප්‍රවේශයක් නැති අය හොයා ගොස් ඒ අයගේ කරපු ඒ යහපත් නිර්මාණශීලී කටයුතු ඉදිරියට ගේන්න අපිට හැකියාවක් ලැබෙනවා නම් මම හිතනවා ඒක ඉතාමත්ම විශිෂ්ට අවස්ථාවක් කියලා. චක්‍රීය ආර්ථිකය කියන්නේ හුදෙක් කසල කළමනාකරණයට සීමා වෙච්ච දෙයක් නෙමෙයි. චක්‍රීය ආර්ථිකය කියන්නේ මහ දැවැන්ත සංවාදයක්, දැවැන්ත මාතෘකාවක්. මේ සංවාදය තුළ මෙන්න මේ විෂයපතය තුළ අපිට සාම්ප්‍රදායිකව අපි දකින කසල කළමනාකරණ එරියට ගිහිල්ලා ආර්ථික සමෘද්ධිය ළඟා කරගන්න, පාරිසරික ආරක්ෂාව තහවුරු කරගන්න, ඒ වගේම සමාජ සුබසාධනය මේ හරහා ගොඩනගන්නේ කොහොමද කියන ඒ පුළුල් දැක්ම මේ හරහා ගොඩනගන්න අපි බලාපොරොත්තු වෙනවා. අපි ඇත්තටම බලමු මොකද්ද මේ චක්‍රීය ආර්ථිකය කියන්නේ. අපි මෙච්චර වෙලා කතා කරේ මෙන්න මේ විෂයට ප්‍රවේශයක් ලබා ගන්න. මේ ප්‍රවේශය එක්ක මම කැමති මෙන්න මෙහෙම දෙයක් කියන්න. අපේ ජීවිතේට එදිනදා ජීවත් වෙන්න අපිට කොච්චර දේවල් අපි යොදා ගන්නවද? භාණ්ඩ වෙන්න පුළුවන්, සේවා වෙන්න පුළුවන්, ඒක අපේ අත්‍යවශ්‍ය සාධක වෙන්න පුළුවන්, විනෝදාස්වාදය වෙන්න පුළුවන්. විවිධ අවශ්‍යතාවයන් සපුර ගන්න අපි විවිධ භාණ්ඩ, විවිධ සේවාවන් අපි පාවිච්චි කරනවා. පොඩ්ඩක් හිතලා බලන්න. මෙන්න මේ සේවාවන් ලබා ගන්න, මේ භාණ්ඩ ලබා ගන්න අපිට අවශ්‍ය අමුද්‍රව්‍ය, අවශ්‍ය ශක්තිය ලැබෙන්නේ මේ මහත් පරිසරයෙන්. එතකොට මේ පරිසරයෙන් අපි මේ දේවල් ලබා ගනිද්දී අපි තේරුම් ගත යුතු කාරණයක් තියෙනවා. අපේ අසීමාන්තික අවශ්‍යතාවයන් සපුර ගන්න පරිසරයෙන් අපිට මේ දේ ගන්න අවශ්‍ය වුණත් පරිසරයට මේ දේවල් තියෙන්නේ ඉතා සීමිත ප්‍රමාණයක්. අපේ අවශ්‍යතාවයන් මුළුමනින්ම සන්තර්පණය කරන්න මම හිතනවා එක ග්‍රහ ලෝකයකට කරන්න පුළුවන් දෙයක් වෙයි කියලා. මේක හරිය ලස්සන කතන්දරයක් කියනවා. මගේ මතකයේ නිවැරදි නම් මහත්මා ගාන්ධි වරක් කියලා තියෙනවා. එංගලන්තේ මහා බ්‍රිතාන්‍යයට මේ ඉන තත්ත්වය ළඟා කරගන්න මුළු ලෝකෙන් භාගයක් හුරගන්න සිද්ධ වුණා. ඉන්දියාවේ වගේ දැවැන්ත ජනගහනයකට ඒ සමෘද්ධිය ලබා ගන්න නම් ග්‍රහලෝක කීපයක්වත් හුරගන්න වෙනවා කියලා. ඒ හුරගන්න කියන එකෙන් අදහස් කරේ ඒ සම්පත් නිෂ්කාශනය කරලා එහෙම නැත්නම් ලබා ගන්න සිද්ධ වෙනවා කියන එක. ඛනිජමය අමුද්‍රව්‍ය වෙන්න පුළුවන්, පෙට්‍රෝලියම් වෙන්න පුළුවන්, ඒ වගේම ජලය වෙන්න පුළුවන්, පස වෙන්න පුළුවන්. ඒ විවිධ ආකාරයේ අපේ තියෙන සම්පත් භාවිතා කරන ආකාරය. එතකොට සම්පත් භාවිතය වැඩි වෙන්න ඒ අවශ්‍යතාවය වැඩි වෙන්න පරිසරයට ඇති කරන පීඩනය වැඩි නම් අපි බරපතල අර්බුදයකට යනවා. මොකද එක පැත්තකින් මේ සම්පත් ලබා ගන්නකොට අපි පරිසරය මහ දැවැන්ත පීඩනයකට ලක් කරනවා. ඒ වගේම තමයි පරිභෝජනයෙන් අපි අහක් කරන දේවල් පරිසරයට ගොඩනගෙනකොට අනිත් පැත්තෙන් තව ආකාරයක ගැටලුවකට පරිසර දූෂණය කියන තත්වයට අපි මුහුණ දෙන්න වෙනවා. මෙන්න මේ නිසාම අපේ ප්‍රජාව, මානව වර්ගය, සිසු සතුන්ගේ සෞඛ්‍ය පැවැත්ම ඒ සියල්ල බරපතල අර්බුදයකට ලක් වෙනවා. හැබැයි අපි වගකීම් සහගතව මේ පරිභෝජන රටාව තීරණය කරොත් අපේ නිෂ්පාදන ක්‍රියාවලිය සේවා සැපයීම වගකීම් සහගත ආකාරයට සංවිධානය කරොත් අපිට හැකියාවක් ලැබෙනවා පරිසර සමතුලිතතාවය ආරක්ෂා කරගෙන අපේ අවශ්‍යතාවයන් පරිමහ ගන්න. මෙන්න මෙහෙම තැනක් අපි හිතුවොතින් මෙන්න මේ කාරණය ඇතුලේ අපිට අදට වඩා පුළුල් ආර්ථික සමෘද්ධියක් උදා කරගන්න, ඒ වගේම නව රැකියා අවස්ථා හදාගන්න අපිට හොඳ අවස්ථාවක් ගොඩ නැගෙනවා මෙන්න මේ භාවිතය තුළ. ඒ භාවිතය සඳහා සුදුසුම මෙවලම මෙන්න මේ චක්‍රීය ආර්ථිකය කියන දේ. අපි දන්නවා
අපි හැමතිස්සෙම අපි ලබාගන්නේ පරිසරයෙන් දෙයක් ලබා ගන්නවා කියන්නෙම අනාගත පරම්පරාවෙන් අපි ඒගොල්ලන්ගේ දෙයක් අපිට ලබා ගැනීම. අපි අවිධිමත් විදිහට නම් පරිසරයේ ඒ සම්පත් ලබා ගත්තේ අපි අනාගත පරපුරේ උරුමයක් තමයි මේ අරගන්නේ. ඒ වගේම අපි ඒ තුල ඇති කරපු පීඩනය අනාගත පරපුරට දැවැන්ත බාධකයක් වෙනවා. එහෙමනම් අපි පරපුරක අසාධාරණයක් කරනවද? මේ පාරිසරික පරම්පරාගත අසාධාරණය වළක්වන්න තියෙන හොඳම මෙවලම තමයි මේ චක්‍රීය ආර්ථිකය. ඒ නිසා තමයි අපි සමාජයක් විදිහට දැනුම් තේරුම් ඇතුව මෙන්න මේ සංකල්පය අපේ එදිනදා ජීවිතයට නිෂ්පාදන ක්‍රියාවලියට යොදා ගන්න වෙන්නේ. ඒක තමයි අපි අද මේ සංවාදයට යොමු කරන්නේ. මම දකිනවා විෂයන් දෙකක් අපිට සමීප. අපි O level කළා A level වලට එනකොට විද්‍යා විෂය ධාරාවට පිවිසෙන කට්ටිය පරිසර විද්‍යාව හදාරනවා. මේ පරිසර විද්‍යාවට අපි කියනවා ඉකොලොජි කියලා. ඒ වගේම තමයි වාණිජ්‍ය විෂය ධාරාව පැත්තෙන් මේ විෂයන් හදාරන උදවියට විෂයක් තියෙනවා. ඒකට අපි කියනවා ඉකොනොමි කියලා. වචනාර්ථය බැලුවහම වචනේ මූලික ස්වභාවය බලනකොට මේ වචන දෙකටම පොදු වෙච්ච වචනයක් ඔබට පේනවා ඇති. විද්‍යාත්මකව අපි ඉකොලොජි කතා කරනවා, වාණිජ්‍ය වශයෙන් ඉකොනොමි කතා කරනවා. මේ දෙකේම ගැට් වචනයක් තියෙනවා ඉකෝ කියලා. චක්‍රීය ආර්ථිකය කියන සංවාදයේ ඉදිරියට යන්න මම මෙන්න මේ වචන දෙක පොඩ්ඩක් පාදක කරගන්නවා. ඉකෝ කියන්නේ මොකද්ද? මෙන්න මෙතන තමයි දැන් මේ විෂයන් දෙකකට පොදු කුලකයක් වෙච්ච මේ වචනය අපි විමසන එක වටිනවා. ග්‍රීක භාෂාවෙන් ඉකෝ කියලා කියන්නේ නිවස කියන අර්ථයට. මේ නිවස කියන අර්ථය ඉකොලොජි කියන සංකල්පය ඇතුළේදී, විෂය ඇතුළේදී අපේ භාවිතය වෙන්නේ නිවස පිළිබඳ ගැඹුරු අධ්‍යයනයක්. අපි දන්නවා අපේ ගෙදරක අපි ඉන්නවා. අපි ගෙදර මිනිස්සු අතර යම් යම් අන්තර්ක්‍රියා සිද්ධ වෙනවා. ඒ වගේම අපි බාහිරයේ ගෙදරින් එළියේ ඉන්න මිනිස්සු වෙන්න පුළුවන් අවශේෂ ජීවියෝ අතර අපේ සම්බන්ධකම් ගොඩ නැගෙනවා. ඒ වගේම භෞතික පරිසරයත් එක්ක අපි කටයුතු කරනවා. මෙන්න මේ සම්බන්ධතා පිළිබඳව ගැඹුරින් කරන අධ්‍යයනය තමයි එමන් නැත්තම් කියනවා නම් බාහිර භවයේ පරිසරය සමග කරන ඒ sannivedanaය. එමන් නැත්තම් මේ අන්තර්ක්‍රියාකාරීත්වයන් අවබෝධය ලබා ගැනීම, ඒ පිළිබඳ අධ්‍යයනය කිරීම අපි ඉකොලොජි කියන විෂය ඇතුලේ සිද්ධ කරනවා. කියන්නේ ලොජියා කියන කොටසෙන් තියෙන්නේ ස්ටඩි කියන තේරුම. එතකොට අපි ඊළඟ විෂය ධාරාවට එනකොට ඉකොනොමි කියනකොට ඒකේ ඉකොනොමියා කියන අර්ථයට එනකොට මේකේ වචනාර්ථයේ ග්‍රීක වචනාර්ථයේ එන්නේ කළමනාකරණය කියන කතන්දරේ. ඒ කියන්නේ නිවස කළමනාකරණය කරනවා කියන එක. පොඩ්ඩක් හිතන්න අපි නිවසක බාහිරයේත් එක්ක අභ්‍යන්තරයත් එක්ක අන්තර්ක්‍රියා කරන කියන අවබෝධයෙන් කටයුතු කරනවා වගේම නිවස අභ්‍යන්තරයේ කටයුතු කළමනාකරණය කරනවා කියන එක. අපිට අවශ්‍ය සම්පත්, එදිනදා ජීවිතයට අවශ්‍ය වෙන දේවල්, ඒ වගේම මේ නිවසේ අවශ්‍ය මානව ක්‍රියාකාරීත්වයන් කොයි වගේද වෙන්නේ? අවශ්‍ය සෙසු අමුද්‍රව්‍ය අපිට අවශ්‍ය වෙන්නේ කොහොමද? මේ සියල්ල කළමනාකරන ක්‍රමවේදයක් ඇතුලේ දකින්න එකට තමයි අපි සරලව ඉකොනොමි කියලා හඳුන්වන්න පුළුවන් වෙන්නේ. එහෙමනම් මෙන්න මේ විෂය පද්ධති දෙක අතර ඔබට පේනවා ඇති යම් ආකාරයක මේ සමාන්තර ගමන් කිරීමක් තියෙනවා කියලා. එතකොට අපි මෙන්න මේ සමාන්තර භාවිතය මම කැමති චක්‍රීය ආර්ථිකයට යම්කිසි ආකාරයක සම්බන්ධයක් ගොඩනගන්න. මොකද අපි පරිසරයත් එක්ක මේ ඉකෝ කියන සංකල්පය අපි පරිසරය කියන විදිහට අපේ මෘදු මහත් පරිසරය කියන විදිහට දැනගත්තොත් අපි මේ පරිසරය ගැඹුරින් හදාarලා මේ පරිසරය අපිට වඩාත් යහපතක් වෙන විදිහට ඒ වගේම අපේ පරිසරයට වඩාත් යහපතක් වෙන ආකාරයට කළමනාකරණය කරගැනීමේ හොඳ උපකාරයක් අපිට අපි මේ කතා කරන සමස්ත විෂය ධාරාව තුළින් අපිට ඉදිරිපත් කරන්න පුළුවන් වෙනවා. ඒ වගේම තව හරි අපූර්ව වචනයක් තියෙනවා. මේ සංකල්ප එන්න කලින් ලෝකයේ බිහි වෙච්ච තවත් වචනයක්. ඒක තමයි සස්ටේනබිලිටි කියන එක. තිරසාරකත්වය. තිරසාරකත්වයේ පදනම විදිහට තිරසාරකත්වයට ළඟා කරගන්න හැකි හොඳම උපකාරයක් විදිහට, හොඳට මෙවලමක් විදිහට මට චක්‍රීය ආර්ථිකය කියන සංකල්පය හඳුන්වන්න පුළුවන්. විමසලා බලන්න වටිනවා තිරසාරකත්වය මොකක්ද කියන එක. මේ ලෝකයේ මිනිස්සු අවබෝධ කරගත්තේ ඔබට මේ පසුබිමින් පෙනෙන රූප සටහනේ පෙනෙනවා ඇති. මෙන්න මේ කුලක තුනක් තියෙනවා. පරිසරය කියන කුලකය තියෙනවා, සමාජය කියන කුලකය තියෙනවා, ඉකොනොමි කියන කුලකය තියෙනවා. ඒ කියන්නේ අපි ගත්තොත් එහෙම පාරිසරික, සමාජ,
ආර්ථික කියන කුලක තුනක්. මෙන්න මේ කුලක තුන ස්වාධීනව එකිනෙකට කටයුතු කරනවාය කියන හැඟීමක් තමයි අපිට දකින්න අහන්න ලැබෙන්නේ. හැබැයි අපි මේ ස්වභාවයේදී මෙන්න මේ කුලක තුන එකිනෙකට අතිවිහිත වෙන තැනක් අපිට දකින්න පුළුවන් වෙනවා. ඒ කියන්නේ අපේ පරිසරයත් එක්ක අපි සමාජීය විදිහට කොහොමද ගත කරන්නේ? ඒ තුල අපේ ආර්ථික ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ කොහොමද? එතකොට සමාජ, පාරිසරික, ආර්ථික ක්‍රියාවලිය සමතුලිත එකිනෙකට අතිවිහිත වෙන, එකිනෙකට සමපාත වෙන ස්ථානය අපි දකිනවා තිරසාරකත්වයේ විදිහට. හැබැයි කාලීනව මේ සංකල්පය ගැන ගැඹුරින් අදහස් විමසනකොට අපිට පේන දෙයක් තමයි මේ සමස්ත පොදුමහත් සමාජයේම ජීවත් වෙන්නේ පරිසරය කියන මහා කුලකය ඇතුලේ. ඒ වගේම තමයි මේ සිදුවන සියලු ආර්ථික ක්‍රියාවලි සිද්ධ වෙන්නේ සමාජය සහ පරිසරය කියන කුලකය තුල. එහෙමනම් අපිට පැහැදිලි අපි එක සමපාත වන ලක්ෂයකට පමණක් තිරසාරකත්වය අපිට ලඝු කරන්න බෑ. හේතුව පරිසරය කියන ඒ මහා පොදු සාධකයේ මත තමයි මේ සියලු කාරණා කටයුතු තීරණය වෙන්නේ. එහෙමනම් අපිට තිරසාරකත්වය කියන එක සමස්ත අපේ භාවිතය තුල අඩු වැඩි විදිහට යොදාගත යුතුමයි. මෙන්න මේ තිරසාරකත්වය සඳහා ළඟා කළ හැකි හොඳම උපකාරයක් තමයි මම චක්‍රීය ආර්ථිකය තුල මෙන්න මේ සංකල්පයක් අපි හැමතිස්සෙම තවත් කෙනෙක් කියපු දෙයක් මතම, තව කෙනෙක් හිතන දෙයක් මතම පදනම් වෙන්න ඕනේ කියලා. මොකද අපේ බුද්ධියෙන් විමසලා අපිට අපේ ආවේනික අපිට ගැළපෙන හැඩතල විද්‍යාත්මකව නිර්මාණය කරන්න පුළුවන් නම්, තාර්කික ගොඩනගන්න පුළුවන් නම් රටක් විදිහට අපිට අවශ්‍ය වෙන්නේ අපිට ගැළපෙන නවෝත්පාදන ආර්ථිකයකට යන්න අවශ්‍ය නම් ඒ ස්වාධීන චින්තනය. දැන් මම කැමති අපි මේ කතා කරපු චක්‍රීය ආර්ථිකය කියන සංකල්පය තේරුම් ගන්න නම්, මේක අලුත් දෙයක් වුණා නම් මම කැමති එහෙනම් අපි මෙච්චර කල් අත්විඳ මෙච්චර කල් අත් විඳින ක්‍රමය මොකක්ද කියලා විමසන්න. ඔබ දකිනවා අපේ සාමාන්‍ය දිනදා දිවි පැවැත්මේ අපේ හුරු පුරුදු ජීවන රටාව ගැන පොඩ්ඩක් විමසන්න. අපි ඉස්සෙල්ලා කතා කරා වගේ අපිට අවශ්‍යතාවයන් නැති වෙනවා. ඒ වෙනුවෙන් අපි භාණ්ඩ යොදා ගන්නවා. ඒ වෙනුවෙන් අපි සේවා යොදා ගන්නවා. එතකොට අපිට අවශ්‍ය භාණ්ඩ හා සේවා හදා ගන්න අපි මොකද්ද කරන්නේ? පරිසරයෙන් අවශ්‍ය අමුද්‍රව්‍ය ගන්නවා, ශක්තිය ගන්නවා, අවශ්‍ය දේ ලබා ගන්නවා, අපේ නිෂ්පාදනය කරනවා. ඒ නිෂ්පාදනය අපි පරිභෝජනය කරලා වීසි කරනවා. මෙන්න මේ කතන්දරේ ඉංග්‍රීසියෙන් වචන තුනකින් හරි ලස්සනට ආමන්ත්‍රණය කරනවා take, make, dispose කියලා. මේක අපේ තේරෙන සිංහලට දැම්මොත් මට මෙහෙම කියන්න පුළුවන් ගත්ත හැදුවා කෑවා වීසි කරුවා වගේ කතන්දරයක්. හොඳට හිතලා බලන්න අපි ඉන්නේ එතන නෙමෙයිද? අපි දේවල් ගන්නවා, අපි දේවල් නිෂ්පාදනය කරනවා, අපි දේවල් පරිභෝජනය කරනවා. එතනින් එහාට අපි මේක වීසි කරලා දානවා. මේක තමයි සාම්ප්‍රදායිකව අපි අඩු වැඩි විදිහට වර්තමානයේ භාවිතා කරන ක්‍රමවේදය. අපි මේකට කියනවා රේඛීය ආර්ථිකය කියලා. මොකද මේ සංකල්පය මෙන්න මේ පුරුද්ද එක රේඛාවක ගමන් කරනවා. පරිසරයෙන් ගන්නවා, නිෂ්පාදනය කරනවා, පරිභෝජනය කරනවා, බැහැර කරනවා. ඒකට අපි කියනවා ලීනියර් ඉකොනොමි කියලා. ලෝකයේ වැඩියෙන්ම ප්‍රකට වෙලා තියෙන ලීනියර් ඉකොනොමි. මොකද මේ තියෙන නව ලිබරල් ආර්ථිකය ඇතුලේ පුළුවන් තරම් අවශ්‍යතා වැඩි කරලා ඒ අවශ්‍යතා සම්පාදනය කරන්න හැකිතාක් නිෂ්පාදනය කරන එක තමයි නව ලිබරල් ආර්ථිකයේ ගොඩක්ම කෙරෙන්නේ. එතකොට මේ තුල අපි කතා නොකරන දේ තමයි මේ ලබා ගැනීම ඇතුලේ ඊට පස්සේ අපිට මොකද්ද වෙන්නේ කියන එක. මේ සංවාදයේ ඉදිරියේදී ලෝකේ පුරාවට කෙරිච්ච මේ වගේ කටයුතු නිසා ඒ රේඛීය ප්‍රතිපදාවන් තුල ලෝකේ අමාරුවට වැටිච්ච හැටි. ඒ ජීවමාන සාක්ෂි සහිතව අපිට ඉදිරියේදී අපි සිද්ධි අධ්‍යයනය යන විදිහට කතා කරන්න බලාපොරොත්තු වෙනවා. එතකොට අපේ අලුතෙන් කතා කරන සංකල්පය එහෙමත් නැත්නම් චක්‍රීය ආර්ථිකය සර්කියුලර් ඉකොනොමි තුල මේ කලින් කතා කරපු සංකල්පයෙන් වෙනස් වුණේ කොහොමද? අපි ඉතින් දකිනවා අපි පරිසරයෙන් දෙයක් අරගත්තා. අපේ නිෂ්පාදනය කෙරුණා, පරිභෝජනය කෙරුණා. පරිසරයෙන් දෙයක් ලබා ගන්න තැන අපි පරිසරයට දැඩි බලපෑමක් ඇති කරනවා. උදාහරණයක් විදිහට හිතන්න අපි පරිසරයේ තියෙන ඛනිජ වර්ගයක් අරගන්නකොට අපි හිතමු පොස්පේට් නිදියෙන් ගිහිල්ලා අපි පොස්පේට් අරගන්නකොට ඒ වටාව තියෙන වනවැස්ම ඉවත් කරගන්න, ඒ තියෙන පාංශු ස්තර ඉවත් කරගෙන අපිට අවශ්‍ය කොටසට යන්න. එතකොට අපි මේ යන්ත්‍රෝපකරණ යොදවද්දී ඒ වගේ වෙන දුම, ශබ්දය, ඒ වගේම දූවිලි මේ සියල්ලත් ඒක තුල තියෙනවා. එතකොට මේක ගෙනහැල්ලා අපේ නිෂ්පාදන ක්‍රියාවලියේ කර්මාන්ත ශාලා තුලදී යනකොට අපජලය ජනනය වෙනවා, දුම පිට වෙනවා, විවිධාකාර රසායනික ද්‍රව්‍ය පිට කරගෙන
අපි මේ දේවල් කරනවා. මේක අරගෙන අපි හදන පෝර ගෙනහැල්ලා අපේ කුඹුරු වලට දාලා අපි පරිභෝජනය බත හදලා අපි ඒක පරිභෝජනය කරනවා. ඒ පරිභෝජනය කරපු දේ අවසානයත් අපි කරන්නේ අපද්‍රව්‍ය විදිහට බැහැර කරන එක. හැබැයි අපි නිරන්තරයෙන්ම මේ ක්‍රමයේ වෙනන් ගියේ යම් දවසක මේ සම්පත අහිමි වෙන තැනකදී අපි ඊළඟට මොකද්ද කරන්නේ? මෙන්න මෙතන තමයි අපි හිතන්න ඕන තැන. ඒ කියන්නේ අපේ රේඛීය ප්‍රතිපදාවෙන් අපි වියුක්ත වෙන්නේ. එහෙම නැත්නම් ඉවත් වෙන්න ඕන තැන තමයි අපි මේ කතා කරන්න උත්සාහ කරන්නේ. තේරුම් ගන්න උත්සාහ කරන්නේ. චක්‍රීය ප්‍රතිපදාවක් හැමතිස්සෙම උත්සාහ කරන්නේ අපි පරිසරයෙන් යම් දෙයක් අරගත්තා නම් ඒක ඛනිජයක් වෙන්න පුළුවන්, ඒක ඛනිජ තෙල් වෙන්න පුළුවන්, ඒක වෙනත් ඕක ජලය වෙන්න පුළුවන්. අපේ නිෂ්පාදන ක්‍රියාවලියට ගත්තු දේ හැකිතාක් දුරට ඒ නිෂ්පාදන චක්‍රය තුලම පවත්වා ගන්නේ කොහොමද කියන දේ තමයි අපි දකින්න උත්සාහ කරන්නේ. අපි යමක් අමුද්‍රව්‍ය විදිහට ගත්තාම ඒ අමුද්‍රව්‍ය ලබා ගැනීමේදී පරිසරයට අවම හානියක් වෙන ආකාරයෙන් ඒ අමුද්‍රව්‍ය ලබාගෙන ඒ තුල නාස්තිය අවම කරලා නිෂ්පාදන ක්‍රියාවලියේදී පරිසර දූෂණය අවම වන ආකාරයට යම් ආකාරයක අපිට අතුරු ඵලයක් හෝ වේවා කසල වර්ගයක් ජනනය වෙනවා. ඒ නැවත මේ නිෂ්පාදනයට හෝ වේවා වෙන යම් නිෂ්පාදනයකට හෝ වේවා යොදා ගන්න පුළුවන් ක්‍රමවේදයට අනුගත කරලා පරිභෝජන ක්‍රියාවලිය විධිමත් විදිහට කරලා පරිභෝජනයෙන් බැහැරලන දේ නැවතත් මේ නිෂ්පාදන චක්‍රයට එකතු කරන්නේ කොහොමද කියන එක තමයි මේ චක්‍රීය ආර්ථිකය තුළ කෙරෙන්නේ. එතකොට අපි දැක්ක රේඛීය ආර්ථික ප්‍රතිපදාව සහ චක්‍රීය ආර්ථික ප්‍රතිපදාවන් දෙක වෙනස් වෙන සුවිශේෂී තැන් කීපයක්ම තියෙනවා. ඒක සාරාංශගත කරොත් රේඛීය ආර්ථිකය තුළ අපි අසීමාන්තිකව පරිසරයෙන් සම්පත් ලබා ගන්නවා නිෂ්පාදන ක්‍රියාවලිය සඳහා. හැබැයි අපි චක්‍රීය ආර්ථිකය තුළදී පරිසරයෙන් සම්පත් ලබා ගැනීමට වඩා ලබාගත් සම්පත් හැකිතාක් නිෂ්පාදන චක්‍රය තුළ පවත්වා ගන්න උත්සාහ කරනවා. රේඛීය ආර්ථිකය තුළ ගොඩක් විට අපි කරන්නේ ලබාගත්තු සම්පත් වලින් අපි කරපු නිෂ්පාදන ඒව පරිභෝජනයෙන් පස්සේ මේක කසල විදිහට බැහැර කිරීම. හැබැයි චක්‍රීය ආර්ථිකය තුළ නැවත නැවතත් බැහැර කිරීමකට වඩා අපි උත්සාහ කරන්නේ ඒ නිෂ්පාදන ක්‍රියාවලිය හෝ සමගාමී වූ වෙනත් නිෂ්පාදන ක්‍රියාවලියකට ඒ කසල අමුද්‍රව්‍යයක් ලෙස යොදාගන්නේ කොහොමද කියන එක. වැදගත්ම කාරණේ තමයි රේඛීය ආර්ථිකය තුළ මේ සම්පත් ලබා ගැනීම කියන කාර්යය තුළ ඉතාමත් විශාල විදිහට පරිසර පද්ධති බිඳ වැටීමට විනාශ වීමට ලක් වෙනවා. එතකොට ඒ නිසාම දැවැන්ත පරිසර හායනයක් මේ තුළ සිද්ධ වෙනවා. හැබැයි රේඛීය ආර්ථිකයෙන් ඔබට ගිහිල්ලා අපි චක්‍රීය ප්‍රතිපදාවට යනකොට ඒ සැලසුම් සහගත වඩාත් විධිමත් අමුද්‍රව්‍ය ලබා ගැනීමත් අමුද්‍රව්‍ය හැකිතාක් දුරට නිෂ්පාදන චක්‍රය තුළ පවත්වා ගැනීමත් නිසාම අපිට හැකි වෙනවා පුළුවන් තරම් පරිසරයෙන්ට කෙරෙන හානිය එහෙමත් නැත්නම් නිෂ්පාදනයේ සඳහා අමුද්‍රව්‍ය ලබා ගැනීම වෙනුවෙන් පරිසර පද්ධති බිඳ වැටීම අවම කරගන්න. එතකොට මේ චක්‍රීය ආර්ථිකය කියන සංකල්පය සම්බන්ධ වෙච්චි මූලික සිද්ධාන්ත කීපයක් තියෙනවා. මම හිතනවා අපේ ඊළඟ වැදගත්ම කොටස මෙන්න මේ සිද්ධාන්ත පිළිබඳ යම් මනාකොටගත් අවබෝධයක් ලබා ගන්න. අපි දැන් කතා කරා නිෂ්පාදන ක්‍රියාවලිය ගැන. එතකොට මේ නිෂ්පාදන ක්‍රියාවලියේ කසල ලෙස එහෙමත් නැත්නම් අපතයාමකින් තොරව පරිසර දූෂණයකින් තොරව නිෂ්පාදනය සැලසුම් කර ගැනීම. ඒකට අපි කියනවා design out waste and pollution කියලා. මෙන්න මේක තමයි මෙන්න මේ චක්‍රීය ආර්ථිකයේ පළවෙනි ප්‍රින්සිපල් එක එහෙම නැත්නම් මූලික අඩිතාලමක් වෙන්නේ. පරිසරයට කසල විදිහට එකතු වෙන දේ වළක්වන්න. ඊළඟට දෙවෙනි සිද්ධාන්තය තමයි දෙවෙනි ප්‍රින්සිපල් එක තමයි අපේ නිෂ්පාදනය අපේ භාණ්ඩ සහ යොදාගත් අමුද්‍රව්‍ය නිරන්තරයෙන්ම පරිභෝජනයේ තියාගන්න. ඒ කියන්නේ අපි අර ලබාගත් සියල්ල හැකිතාක් දුරට චක්‍රීයව භාවිතා කරන. අපි ඒකට කියනවා key products and materials in use කියලා. ඒ වගේම ඒ සඳහා අපි strategies කීපයක් මූලෝපායික පිවිසුම් කීපයක් යොදා ගන්න අපිට හැකියාව තියෙනවා. මේ වගේ අවස්ථාවන් ගොඩක් තියෙනවා. ඒ ගැන කෙටි සඳහනක් මේ වෙලාවේ කරනවා මතුවට ඒ ගැන දීර්ඝාකාරයෙන් කතා කරන බලාපොරොත්තු වෙන්නේ. ඒක එකක් තමයි repair කියන කතන්දරේ. ඒ වගේම reuse කරනවා කියන එක. නැත්තම් නැවත භාවිතා කරන එක. ඒ වගේම refurbish අලුත් මුහුණුවරක් දීම සහ අවසාන වශයෙන් ප්‍රතිචක්‍රීකරණය රීසයික්ලින් කියන එක. මම කැමති ඔබේ මතකය
මීට වසර 2-3කට අතීතයට ගෙනියන්න. ඔබට මතක ඇති අපි එක්තරා අවස්ථාවක ආර්ථිකමය වශයෙන් රටක් විදිහට බංකොලොත් භාවයට පත් වෙනවා. ඔබ මම අපි හැමෝම තෙල් පෝලිම් වල අපිට ගත කරන්න සිද්ධ වෙච්ච අවස්ථාවක් තිබුණා. අපිට භාණ්ඩ හා සේවා සපයා ගැනීම අතිශය තීරණාත්මක තැනකට අපි තල්ලු වුණා. වෙළඳපොලේ භාණ්ඩ දැවැන්ත හිඟයකට පත් වුණා. අපිට ආනයනය කරන්න අවශ්‍ය විදේශ විනිමය අපෙන් නැති වෙනකොට අපිට අවශ්‍ය සමහරක් මූලික දේ පවා අපිට ගෙන්න ගන්න හැකියාවක් ලැබුණේ. හොඳට කල්පනා කරලා බලන්න. ඒ දවස්වල අපේ ජීවිතේ සකස් වෙච්ච ආකාරය. අපිට ගෑස් නැති වුණායි කියලා, අපිට තෙල් නැති වුණායි කියලා, අපිට ඉන්ධන නැති වුණා කියලා අපිට හැකියාවක් තිබුණ නැහැ අපිට අපේ මූලික අවශ්‍යතාවයන් පිරිමහ ගන්න. ඔබට මතක ඇති බොහොමයක් පිරිස් එතෙක් වීසි කරපු පොල් කට්ටට අලුත් අගයක් දෙන්න පටන් ගත්තා. සාම්ප්‍රදායිකව අපිට ප්‍රශ්නයක් වෙලා තිබ්බා. ගොඩක් වෙලාවට ඩෙන්ගු කැම්පේන් එකේ ඇවිල්ලා කතා කරලා කියනවා පොල් කටු එළියට දාන්න එපා කියලා. පොල් කට්ටක් හොඳ සිංහලෙන් කියනවා නම් බෙහෙතකට හොයාගන්න නැති වෙන ගානට පොල් කට්ටට ඩිමාන්ඩ් එකක් හැදෙනවා. ඒ වගේම තමයි අපි භාවිතා කරපු විදුලි උපකරණ. ඒ විදුලි උපකරණ ගෙන්නන එක සීමා වෙද්දී අපේ අවශ්‍යතාවයන්ට සරලන පරිදි දේවල් නැති වෙනකොට අපි අහක් කරලා තිබ්බ පරණ රූපවාහිනී යන්ත්‍ර ඒ වගේම පරණ කම්පියුටර් හැකි පරිමේම දාලා අලුත් වැඩියා කරන්න අපි පෙළඹුණාද නැද්ද කියන එක ඔබ පොඩ්ඩක් විමසලා බලන්න. ඒ වගේම තමයි ඇතැම් උපකරණ අපිට ගැළපෙන ආකාරයට නවීකරණය කළා අපි භාවිතා කරන්න උත්සුක වෙච්ච හැටි. ඒතර මේ වගේ අවස්ථාවක් මම උදාහරණයට ගන්නේ සම්පත් දුලබ වෙන තැන අපිට නැවත නැවතත් විවිධාකාරයේ හැඩතල ඇතුලේ කටයුතු කරන්න සිද්ධ වෙනවා ඒ සම්පත් අවශ්‍යතාවයන් පිරිමහ ගන්න. එතකොට චක්‍රීය ආර්ථිකය පිළිබඳ හොඳ අවබෝධයක් ලබා ගන්න තියෙන සරල පැහැදිලි සංසිද්ධියක් තමයි අපි ඒ දවස්වල අත්විඳින්නේ. එහෙමනම් අපිට පේනවා අපි දෙයක් වීසි කරන්න කලින් හුදෙක් ඒක ඒක අක්‍රිය වීම නිසා අපි වීසි කරනවා නම් ඒක බරපතල ප්‍රශ්නයක්. හැබැයි අපිට රිපෙයාර් කරන්න පුළුවන් නම් අපි ඊළඟට තියෙන අඩිතාලම ඊට වඩා විශිෂ්ටයි පරිසර විද්‍යාත්මකව. හැබැයි ඒක සිද්ධ වෙන්න නම් අපේ අර නිෂ්පාදන ක්‍රියාවලිය අපි ඉස්සෙල්ලා කිව්වා වගේ design out waste and pollution කියන ප්‍රතිපත්තිය තුල ඉඳගෙන මේ රිපෙයාර් කරන හැකි ආකාරයට මේ නිෂ්පාදනය සිද්ධ වෙලා තියෙනවා. නමුත් වර්තමානයේ ගොඩක් උපකරණ එන්නේ රිපෙයාර් කරන්න පුළුවන් මට්ටමකට නෙමෙයි. ඒ නිෂ්පාදනයේ ක්‍රියාවලිය තුල මේක හැදිලා තියෙන්නේ මේ නැවතත් වීසි කරන්න සිද්ධ වෙන දෙයකට. අවස්ථාවක මට ලැබෙනවා තායිලන්තයේ ෆූජිසිරස් කියන ආයතනයට යන්න. ෆූජිසිරස් කියන්නේ ලෝකේ ප්‍රමුඛ පෙළේ ප්‍රින්ටර් සහ ෆොටෝකොපි මැෂින් නිෂ්පාදනය කරන ආයතනයක්. මේ තායිලන්තේ ෆැක්ටරිය හරි අපූර්ව ෆැක්ටරියක්. ඒකට ඒගොල්ලෝ කරන්නේ ලෝකේ තියෙන මිනිස්සු භාවිතා කරපු තමන්ගේ පාරිභෝගිකයා භාවිතා කරලා ඉවතලාන ප්‍රින්ටර්ස් ඒ වගේම ෆොටෝකොපි මැෂින්ස් නැවත ගෙන්නනවා. මේ ගෙන්නන තැන මේ උදවිය මේක හරි පුළුල් විමර්ශනයකට ගිහිල්ලා ඒකේ තියෙන අඩුලුහුඩුකම් අඳුනගෙන ඇයි ඒක ක්‍රියාත්මක නොවෙන්නේ කියන දේ අවබෝධ කරගෙන ඒකට අවශ්‍ය රිපෙයාර් කරන ඒ කියන්නේ අලුත් වැඩියා කටයුතු කරනවා. ඒ වගේම තමයි ඒක සමහරක් අවස්ථාවල සමහරක් උපාංග ඇද paludu වෙලා පරණ වෙලා ඒ වගේ තියෙන ඔපය අඩු වෙලා තියෙන වගේ තියෙනවා නම් ඒවට සුදුසු විදිහට ඒ කැලි යොදවලා ඒකට අලුත් මූණුවරක් දෙන්න පටන් ගන්නවා. ඒතර මෙන්න මේ සංකල්පයට අපි සරලව කියන්න පුළුවන් රිෆර්බිෂ් කියලා. මෙන්න මේ කෙරෙන නව මුහුණුවරක් දීම ඇතුලේ යම් වගකීමක් සහිතව අර කැඩිලා වීසි කරන්න නියමිත වෙච්චි උපකරණයක් නැවතත් වලදාහි ආකාරයට භාවිතයට ගන්න ඒ අය සංකල්පමය වශයෙන් ඉදිරිපත් වෙලා තියෙනවා. ඒ කියන්නේ ඒගොල්ලෝ නිෂ්පාදන ක්‍රියාවලියේ ඉන්න ගමන්ම ඒගොල්ලන්ගේ ප්‍රොඩක්ට් එකක් හුදෙක් එක් අවස්ථාවකින් බැහැර කරන්නේ නැතුව නැවත නැවතත් නිෂ්පාදන චක්‍රය තුළ පවත්වාගෙන යන්න ඒ ආයතනය විසින්ම කටයුතු සම්පාදනය කරලා තියෙනවා. ඒ සියල්ලේ අවසානයේ තවදුරටත් නඩත්තු කළ නොහැකි තවදුරටත් රිපෙයාර් කරන්න බැරි කොටස් වෙනකොට ඒගොල්ලෝ කරේ මොකද්ද? ඒවා විධිමත් විදිහට වෙන් කරලා ඒවා නිවැරදි ලෙස වර්ගීකරණය කළා පූර්ණ ප්‍රතිචක්‍රීකරණයකට යොමු කරනවා. මොකද ඒ අමුද්‍රව්‍ය හදාගෙන ඒවා නැවතත් ඒගොල්ලන්ගේ මුල් නිෂ්පාදනයට යොදා ගන්න පුළුවන් නිසා. ඒ වගේම තමයි තවත් එක සංකල්පයක් මම ඔබට ඉදිරිපත් කරන්න කැමතියි.
රියුස් කියන එක. අපි නැවත භාවිතා කරපු ආකාරය. අපි ඉස්කෝලේ යන කාලේ අපි දැක්කා අපේ පෙළපොත්. අපේ පෙළපොත්වල ඒ කාලේ තිබුණා හරි ලස්සන මේ පාඩයක් පෙරවදනත් එක්ක. ඒක කියලා තිබ්බා එළබෙන වසරේ අපේ කනිෂ්ඨ සහෝදර සහෝදරියන්ට මේ පොත පාවිච්චි කරන්න පුළුවන් ආකාරයකට යහපත් අයුරින් පාවිච්චි කරන්න කියලා. කල්පනා කරන්න අපි ඒ කාලේ අපේ භාවිතය කොතනද තිබුණේ කියන එක. මොකද පොතක් අලුතෙන් නිෂ්පාදනය කරන්න දැවැන්ත සම්පත් ප්‍රමාණයක් වැය වෙනවා. විශාල ගස් ප්‍රමාණයක් කපන්න සිද්ධ වෙනවා. වතුර විශාල ලෙස වැය වෙනවා. අපජලය විශාල ලෙස මුදා හරිනවා. විමෝචනයන් විශාල ලෙස සිද්ධ වෙනවා. හැබැයි අපේ සංකල්පමය වශයෙන් ආකල්පමය වශයෙන් අපි ඒ පොත ඉතාමත්ම සුරක්ෂිතව පාවිච්චි කරලා ඊළඟ වසරට එන අලුත් නවකයන්ට ලබා දෙන්න පුළුවන් වෙච්ච තැන මම හිතනවා අපේ චක්‍රීය ආර්ථිකය අපි සංකල්පයක් විදිහට කොහෙන්වත් ඉගෙන ගත්තේ නැහැ. අපේ භාවිතය තුළම අපි පුරුදු පුහුණු කෙරුවා කියන එක. එතකොට මේ තියෙන භාණ්ඩ හෝ වේවා ද්‍රව්‍ය හෝ වේවා තවදුරටත් මේ සමාජය තුළ මේ ප්‍රොඩක්ෂන් සයිකල් එක තුළ නිෂ්පාදන චක්‍රය තුළ පරිභෝජන චක්‍රය තුළ රඳවා ගැනීම අපි කතා කරනවා වගේම ඒ මූලධර්මයෙන් ඔබට ගිහිල්ලා අපි ඊළඟට කතා කරන්න වෙන මූලධර්මය තමයි ස්වභාවික පරිසර පද්ධති නැවත ප්‍රතිෂ්ඨාපනය කරන්නේ කොහොමද කියන එක. රීජනරේට් නැචරල් සිස්ටම් කියලා. එතකොට අපි දකිනවා මෙන්න මේ සර්කියුලර් ඉකොනොමි කියන එහෙම නැත්නම් චක්‍රීය ආර්ථිකය කියන සංකල්පය ඇතුලේ පරිසරයෙන් අපි නිෂ්කාශනය කරන වේගය අඩු කරනකොටම ඒ වගේම අපි ඒ වගේන් එන කසල සහ බයි ප්‍රොඩක්ට්ස් නැවත නැවත වෙන වෙන නිෂ්පාදනයේ යොදා ගැනීම නිසා අපි අලුත් පරිසර පද්ධතීන් විනාශ කළා අමුද්‍රව්‍ය හොයන්න යන්න තියෙන අවස්ථාව එක පැත්තකින් අඩු වෙනවා. ඒ වගේම තමයි මේ පරිසර පද්ධතියක් අපි බිඳ වැටුණා නම් අපේ සම්පත් ලබා ගන්න ප්‍රමාණාත්මක කාලයක් පරිසරයට ලැබෙනවා. නැවතත් ඒ පරිසරයේ මුල් තත්වයට ඒ පරිසරයේ සමතුලිතතාවයට පත් වෙන්න. එහෙනම් මෙන්න මේ විශිෂ්ට සංකල්පය කියන්නේ චක්‍රීය ආර්ථිකය කියන සංකල්පය ඇතුලේ අපි මෙන්න මේ ප්‍රධාන කාරණා තුනක් waste out design out waste and pollution කියන එහෙම නැත්නම් කසල සහ පරිසර දූෂණයන් වලින් තොර නිෂ්පාදනයන් ඒ වගේම භාණ්ඩ හෝ අමුද්‍රව්‍ය හැකිතාක් දුරට පරිභෝජන චක්‍රය තුළ පවත්වා ගැනීම ඒ වගේම අපේ පරිසර පද්ධතිය නැවතත් ප්‍රතිෂ්ඨාපනය වීමට අවස්ථාවේ සැලසෙන ආකාරයකට පරිභෝජනය කරන පුළුල් සංකල්පයක් තමයි අපි මේ චක්‍රීය ආර්ථිකය ඇතුලේ කතා කරන්නේ. එතකොට අදින් පසු එළඹෙන ඉදිරි වැඩසටහන් තුළ මේ චක්‍රීය ආර්ථිකයේ ප්‍රායෝගික භාවිතයන් ඒ වගේම ලෝකයේ කොහොමද මේක භාවිතා කරන්නේ? ලෝකයේ මේ විෂයක් විදිහට මේ විෂය විකාශනය වුණේ කොහොමද? මේක සාම්ප්‍රදායිකව අපි අලුත් දෙයක්ද? එහෙමත් නැත්නම් සම්ප්‍රදායන අපිට උරුම වෙච්ච දෙයක්ද? ඒ වගේ පරිණාමය මොන වගේද උනේ? ඒ වගේම වර්තමානයේ කොතනද තියෙන්නේ? අනාගතය තුළ මේ භාවිතය කොහොමද? රටක් විදිහට කලාපීය වශයෙන් ගෝලීය වශයෙන් මේ සංකල්පය කොයි ආකාරයකද ක්‍රියාත්මක වෙන්නේ? අපි දන්නවා පුංචි රටක් ගෝලීය බලාර්ගලය තුළ හිරවෙච්ච රටක මේ ආර්ථික සමුද්දය උදා කරගන්න දේශපාලන ස්ථාවරත්වය පවත්වාගෙන යන්න අමුද්‍රව්‍ය ඒ වගේම ඛනිජ තෙල් ඒ බලශක්තිය සියල්ල තීරණාත්මකයි. එහෙමනම් අපි ස්වාධීන ජාතියක් විදිහට අපේ ඒ අනන්‍යතාවය ආරක්ෂා කරගන්න අපේ ස්වයංපෝෂිත ආර්ථික රටාවක් ගොඩනගා ගන්න මෙන්න මේ සංකල්පය හරහා අපිට ගත යුතු ගත හැකි කළ යුතු කරුණු කාරණා ගැඹුරින් අපි කරන්න බලාපොරොත්තු වෙනවා. ස්තුතියි.